මේ රිවිව් කරන්න යන්නේ HyperX Alloy Elite RGB gaming keyboard එක. ඔයගොල්ලෝ සාදරයෙන් පිළිගන්නවා මගේ පළවෙනි ගේමින් කීබෝඩ් රිවිව් එකට. ඉතින් අද ඔයාලට මම අරගෙන ආවේ HyperX සමාගමෙන් නිකුත් කරලා තියෙන HyperX Alloy Elite RGB ගේමින් කීබෝඩ් එක. මැකැනිකල් ගේමින් කීබෝඩ් එකක් කියන්නේ ගොඩක් ගේමර්ස් ලගේ තියෙන හීනයක්. මොකද මැකැනිකල් ගේමින් කීබෝඩ් එකකින් අපිට හොඳ ගේමින් පර්ෆෝමන්ස් එකක් ගන්න පුළුවන්. ඒ වගේම ගේමින් වලදී කී ප්‍රෙස් කරනකොට ට්‍රැවල් ටයිම් එක ගොඩක් වැදගත් වෙනවා. ඉතින් මේකේ ෆීචර්ස් ගැන අපි කතා කරන්න කලින් අපි බලමු පැකේජ් එක ඇතුලේ මොනවද තියෙන්නේ කියලා. මුලින්ම බොක්ස් එක ගැන කතා කරොත් ඔයාලට පේනවා හොඳ ප්‍රීමියම් ලුක් එකක් තියෙන බොක්ස් එකක් තමයි මේක. ඒ වගේම අපි බොක්ස් එක ඕපන් කරාම ඔයාලට බලා ගන්න පුළුවන් කීබෝඩ් එකට එන යූසර් ගයිඩ් ටික, FPS keycaps, ඒ වගේම හෑන්ඩ් රෙස්ට් එකකුත් දීලා තියෙනවා. කීබෝඩ් එක එළියට ගත්තාම ඔයාලට පේනවා කීබෝඩ් එක ප්ලග් කරන්න ඩබල් USB පෝට් දෙකක් තියෙනවා. ඒ වගේම කේබල් එක ගැන කතා කරොත් කේබල් එකේ සේෆ්ටි එකට නයිලොන් ස්ලීව් හොඳ කේබල් එකක් යූස් කරලා තියෙනවා. කීබෝඩ් එකේ টොප් එක ඔයාලට බලා ගන්න පුළුවන් ප්ලාස්ටික් කවර් එකකින් තමයි ෆිනිෂ් කරලා තියෙන්නේ. ඒ වගේම බොඩි එකත් ෆිනිෂ් කරලා තියෙන්නේ මෙටල් වලින්. කීබෝඩ් එකේ බෑක් සයිඩ් එක බැලුවොත් ඔයාලට බලා ගන්න පුළුවන් එක්ස්ට්‍රා USB පෝට් එකක් දීලා තියෙනවා. ඒ වගේම කීබෝඩ් එකේ යටපැත්ත බැලුවොත් ඔයාලට බලා ගන්න පුළුවන් කීබෝඩ් එකේ උස ඇඩ්ජස්ට් කරන්න කැප්ස් දෙකක් දීලා තියෙනවා. ඒ වගේම කීබෝඩ් එක ලිසන් එක වළක්වන්න grip දෙකක් යූස් කරලා තියෙනවා. FPS key set එකත් එක්ක key remote tool එකක් දෙනවා. මේ විදිහට ඔයාලට tool එකෙන් key caps remove කරගන්න පුළුවන්. key caps remove කරපුවාම මේ විදිහට ඔයාලට mechanical keys බලා ගන්න පුළුවන්. මේ තියෙන Cherry MX red keys. මේ විදිහට අපි remove කරගත්ත keys ආයෙත් install කරගන්න පුළුවන්. keyboard එකේ උඩ වම් පැත්තේ පළවෙනි key එකෙන් keyboard එකේ light on off කරන්න පුළුවන්. ඒ වගේම brightness අඩු වැඩි කරගන්නත් පුළුවන්. දෙවෙනි key එකෙන් LED profile වලට මාරු වෙන්න පුළුවන්. තුන්වෙනි key එකෙන් Windows keys block කරන්න පුළුවන්. දකුණු පැත්තේ wheel එකෙන් අපිට volume අඩු වැඩි කරගන්න පුළුවන්. ඒ වගේම ඊට එහා පැත්තේ media keys හතරක්ද දීලා තියෙනවා. lights on වුණාම මෙන්න මේ විදිහට MX keys වල look එක ඔයාලට බලා ගන්න පුළුවන්. ඒ වගේම games play වලදී හොඳ comfortable key feeling එකක් ඇඟිලි වලට දැනෙනවා. fast key travel එක MX red keys වලින් අපිට ගන්න පුළුවන්. මේ කීබෝඩ් එක ඔයාලට ලංකා මුදලින් රුපියල් 25000 37000 අතර මුදලකට ලබා ගන්න පුළුවන්. තවත් මේ වගේ අලුත් වීඩියෝස් ඔයාලා බලන්න කැමති නම් මාව subscribe කරන්න මතක කරන්න එපා. ඊට හැපැත්තෙන් තියෙන bell icon එක click කරන්න. ඒ වගේම මේ වීඩියෝ එක like කරන්න, share කරන්න. තවත් අපි අලුත් වීඩියෝ එකකින් ඉක්මනටම හම්බ වෙමු.